Arms are too tight. They can't. They can't Bartley's too tight. මං හිතන්නේ එංගලන්ත කණ්ඩායම 119 ලබාගත් ඕවර්ස් 20ට. අපිට චේස් කරන්න තියෙනවා. එංගලන්ත කණ්ඩායම අපි පන්දු රකින්න සූදානම් වෙනවා. ඒකට වගේ අමාරුයි. ඔව් සැරේ ටික. බැට් කරන්න යන්නත් තියෙනවා බලමු. අපේ ආරම්භක පිතිකරු සූදානම් වෙනවා මේ අවස්ථාවේ. ලෑස්ති වෙනවා. පිතිකරණය සඳහා. බලමු. ඒක කන්ඩිෂන් එකක්. මමත් පළවෙනි වතාවට තමයි මේ කණ්ඩායමත් එක්ක සම්බන්ධ වෙලා ක්‍රීඩා කරන්නේ. බලමු. ඒ ටික. එංගලන්ත කණ්ඩායම පැත්තෙන් පන්දු රකින්න සූදානම් වෙනවා. පන්දු රකින්න යන සූදානම් වෙලා තියෙන්නේ. ඒ කට්ටියත් බැට් කරන්න සූදානම්. තව විනාඩි 5කින් ආරම්භ වෙන තරඟය. මොකද අතරමැදි මැච් එක වීඩියෝ කරන්න බෑ. මොකද ෆීල්ඩින් කරන්න ගියාම වීඩියෝ කරන්න අමාරුයි. නීති විරෝධීනේ. ෆෝන් එකක් අරන් ඉන්න බෑනේ. එහෙනම් ආ හිටියට ආවම තමයි මේ වීඩියෝ කරන්නේ. ඒ කට්ටිය දැන් ඉන්නවා. මේක තමයි ක්‍රීඩාංගණය තමයි. කියන්නේ තමයි රුමේනියාවේ ජාතික ක්‍රිකට් ක්‍රීඩා. මේක විතරයි තියෙන්නේ. ඉන්ටර්නැෂනල් ලෙවල් එකේම තියෙනවා. ලස්සන ක්‍රීඩාංගණයක්. Yes. අපේ ඊළඟ බලමු. ඉතින් මේ එනකොට පොඩ්ඩක් කාට හරි කියලා වීඩියෝ එකක් ගන්න බලමු. රයිට්. දැන් නැවත වීඩියෝ එකෙන් හම්බ.